ලෙවල් කාලේ මං කිව්වේ මට ඕ ලෙවල් කාලෙත් මම මේවා කියන්නේ ඔයාලට මේ දැන් රිවිෂන් එකට ඔයාලා අනුවර්තනය කරගන්න බෑ. ඕ ලෙවල් වල වැඩ පටන් ගන්නකොට මට කෙල්ලෙක් මේ වුණා. හරිද? කොල්ලොන්ගේ තියෙන ප්‍රධාන අවුල වැඩක් කරන්නම් කියලා ගැම්මෙන් වැඩේ පටන් ගන්නකොටම මොකක් හරි බාහිර එකක් එනවනේ. ඇවිල්ලා කෙලෙලම යනවා. වැඩේ පටන් ගත්ත ගමන් ආ කාපු යකා කියලා කනවා. ඊට පස්සේ කැවුනට පස්සේ තමයි අන්තිමට දන්නේ හරි කෙල වුණා කියලා. ඕ ලෙවල් කාලේ 10 වසර සෝරි 10 වසර 9 වසර වැඩ අවසාන හරියම වැඩ පටන් ගත්තා. 10 වසරට ගිහිල්ලා 10 වසර වැඩ කරගෙන යද්දි මේක නම් මං කියලා ඇති ඔයාලට කියලා නේද ඕ ලෙවල් කාලේ නෑ නේද? ආ කියලා තියන්න. දැන් ඉතින් තව අවුරුදු තව මාස 5ක විතර කියලා වැඩක් නෑ නේ. පටන් ගෙන යද්දි ඔන්න දැන් මට 15 අවුරුද්ද ඒ කියන්නේ 10 වසරේ 10 වසරේ ඉන්න ලස්සනම ජුවැත්තිය හරි. ඇත්තටම ඒ ළමයා ලස්සනයි ඒ කාලේ. මේ ඇයි සර් විශේෂ පදයක් දැන් මේ කාලේ කියලා ඉතින් දැන් කාලේ මං දන්නේ නෑනේ. ඒ කාලේ ලස්සන ඊට පස්සේ මං ඔන්න දැන් වෙනකොට ඔන්න දැන් ඒ ළමයා මගේ මොකද්ද සිතුවිලි දැනගෙන ඒ ළමයාගේ හදවතේ සිතුවිලි පහළ වෙලා ඒ ළමයා මේ මට ලියලා එවන ඒ දවස්වල ලස්සන සින්දු කෑලි කොලයක සින්දු කෑලි ලියුන් නෙවෙයි මම යවලා නෑ ඒ ළමයා එවනවා දියුරාලා පවසන්න මට ආදරේ හරිද සින්දු කෑලි එනවා මමත් ඒවා කියවලා අපේ අම්මට මාට්ටු නොවන තැනක ෂේප් එකේ තියෙනවා. අම්මට අහු වුණොත් ඉවරයි ඉතින් ඈ ඉවරටම ඉවරයි. එහෙම යනකොට දැන් අපිට අර හංගගෙන දේවල් කරන්න බෑනේ. මට එහෙම පුරුද්දක් තිබ්බ මට හංගන කරන්න අමාරුයි හරියට. ඊට පස්සේ ඔන්න දැන් චුට්ට චුට්ට වැඩේ පත්තු වෙලා බැලුවහම මේ ළමයා දැන් මට වඩා අවුරුද්ද බලනකොට අපේ නෑයෝ. නෑකමෙන් වෙන්නේ ටිකක් වටේ යන නෑකමක් තියෙන්නේ. ඒ වටේ යන නෑකමෙන් වෙන්නේ දුවක්. හරිද? දුවක් ඒ කියන්නේ නෑකම දුව. ඒ කියන්නේ ඒ ළමයාගේ අම්මට මම කියන්න ඕනේ අක්කා කියලා. ඊයලෝ. කියන්නේ මට වඩා ගොඩක් වැඩිමහල්. ඒ වුණාට ඉතින් අර නෑකම එහෙම එකක්. ඊට පස්සේ ඔන්න අපේ අම්මා දැනගෙන මට ඇවිල්ලා බයිනවා. මේ ඔබ මොකද්ද අර දුවෙක් එක්ක යාළු වෙලා තියෙන්නේ? මේ ඉවරයිනේ මාත් ඉවරයි. දැන් මං හිතෙන් හිතෙන් ඉතින් මොකද්ද දුවෙක් වුණා මොකද්ද තියෙන අවුල? අවුලක් නෑනේ. අම්මා බයිනවා අප්පච්චි බයිනවා ඔහොම ඔහොම දැන් කට්ටියම බයින ඉස්කෝලෙත් දැන් වැඩේ සීන් එක මාරු. තාම අපි මේ මෙයා වෙලාවද නෑ. හරි. සින්දු විතරයි දැන් දන්නවා එයාගේ හිතේ තියෙනවා මං දන්නවා මගේ හිතේ තියෙනවා එයා දන්නවා. එච්චරයි තාම. ඒ වුණාට වැඩේ ඔක්කොම දන්නවා අපිට වඩා හොඳට. ඉස්කෝලෙන් ටීචර්ස්ලා දැනගෙන ඔහොම ඔහොම වෙලා අන්තිමට දැන් ඔන්න මට මතකයි මට දැන් අපේ ලොකු තාත්තා හැමෝම ඇවිල්ලා බයිනවා ඈ. අපේ ඔය නෑකම තියෙන ලොකු තාත්තත් එක්ක. දැන් ලොකු තාත්තා ඇවිල්ලා බයිනවා. මේ ඔබ මොකද්ද අර දුවෙක් එක්ක ඇවිල්ලා තියෙන දැන් පාරේ යන්න පුළුවන්ද? කවදා හරි දවසක ඔක් කරගෙන එනවා. දැන් මං හිතෙන් හිතන මේ දුව මොකද්ද අවුල? දුව කෙල්ලෙක් නෙමෙයිද? මං දැන් ඇයි පාරේ යන්න බැයිද? දැන් පාරේ යද්දි දුවෙක් කියලා ගහගෙන යනවද බෝඩ් එකක්? දැන් මං හිතනවා ඈ. මම ගණන් ගන්න නෑ සත පහකට. මෙහෙන් ඇවිල්ලා මෙහෙන් යනවා ආයේ. කිසිම දෙයක් අම්මා අප්පච්චි ගුරු කිසි දෙයක් ඇහුන්නේ නෑ ඒ දවස්වල. එහෙම තමයි අපිට තේරෙන්නේ නෑ ඒ කාලේ. ඊට පස්සේ කියනවා එක එක කියනවා දැන් උඹට කවදා හරි කසාද බඳින්න කසාද බඳින්න පුළුවන් මං දැන් හිතෙන් හිතන ඇයි බඳින්න බැයිද බැඳලා වෙන්නේ නැද්ද? හිතනවා හරි. හිතනවා එහෙම එතන. ඔක්කොම එනවා දැන් හරිද මං හිතේ ඉන්නවා. එහෙම ගිහිල්ලා දැන් ඔන්න මට ඒ කාලේ මං කිව්වේ මට ගණන් ගණන් අයියා කෙනෙක් හිටියා කැම්පස් යන්න. එයත් ඒ ලෙවල් වල වැඩ කරන ගමන් හිටියේ. එහෙට හවසට ගමේ ඉන්න කොල්ලෝ ටික එකතු වෙනවා. ඇවිල්ලා හවසට ගණන් හදලා සමහරවිට රෑම රෑ ඉන්නෙත් අයියලා ගෙදර. ඒගොල්ලෝ උදේට තමයි ගෙදර ගිහිල්ලා ඉස්කෝලේ යන්නේ. ඉතින් මමත් එහෙ යනවා ගණන් හදන්න. මං ඒතකොට 10 වසරනේ 11 වසර කට්ටිය තමයි ගොඩක් එන්නේ. එයාලා ගණන් හදනවා. ඉතින් මම අයියත් ඉන්නවා. අයියන් ගණන් අහගෙන මම ගණන් හදනවා. බොහෝ වෙලාවට 11 වසරේ ඉන්න කට්ටිය 10 හමාර 11 12 විතර වෙද්දි නිදා ගන්නවා. මම අයියා ඉන්න වෙලාව වෙනකම් මම ගණන් හදනවා. මම අරුන්ට වඩා මම මහන්සි වෙන එක. මට ගණන් මං ඒ කාලේ හොඳටම හදාගත්ත ඒ කාලේ. එහෙම ඉඳලා දැන් අයියා එතකොට මගේ ජීවිතේ වීරයා. ඇත්තම කතා කරොත්. එයා දිහා බලන තමයි මගේ ජීවිතේ මං හදාගත්තේ. දැන් ඒ දවස්වල අයියට කෙල්ලෙක් හිටියා. දැන් මමත් එතකොට හිතනවා මේ අයියා වගේම මේ ගැලපෙන හොඳ සුන්දර ලස්සන කෙල්ලෙක් මාත් හොයා ගන්න ඕන කියලා තමයි මං ඒ කෙල්ල එක්ක පොඩි මේකක් හදාගත්තේ. එයා අයියයි ඒ අක්කයි ඇත්තටම ඒ කාලේ තිබුණේ එයාලා දෙන්න 10 වසර වගේ ඉන්නකොට කොහෙද යාළු වෙලා තියෙන්නේ අක්කා අවුරුද්දක් කොහෙද බාලයි අවුරුදු දෙකක්ද මන්ද මං ඕක නම් ඔයාලා කියලා ඇති. මේ ඒ දෙන්න එහෙම යාළු වෙලා ඕ ලෙවල් එකත් හොඳ රිසල්ට් දාලා කැම්පස් එකේ දෙන්නම කොමර්ස් කරේ දෙන්නම මැනේජ්මන්ට්. මේ ඇකවුන්ටිං කියා ජපුර. දැන් හොඳම රිසල්ට්. අයියාගේ මට මතක විදියට 2011 ලංකාවට මේ පොඩි ගාණක් තියෙන නුවර එළියට ඒ තුනක් කොහෙද තියෙන්නේ. ඒකෙන් එක එක ඒ එකක්. එහෙම ඇකවුන්ටිං වලට ඇකවුන්ටිං අමාරු වෙච්ච අවුරුද්දේ ඒකක්. හොඳට ගණන් හදන්න පුළුවන්. අක්කයි දෙන්නම කැම්පස් ගියා, දෙන්නම එළියට ආවා, දෙන්නම ජොබ් එකකුත් හොඳට කරා. දැන් දෙන්න බැඳලා ළමයෙකුත් ඉන්නවා. එහෙම හරි කලාතුරකින් ඉතින් මමත් try කරන්නේ මොකද්ද දැන් ඒ වගේ හොඳ සම්බන්ධතාවයක් හදා ගන්න තමයි යන්නේ. හැබැයි අයියා කියන්නේ මොකද්ද මම ඒක ඉස්සරහ අහනවා. අයියා මට කියනවා නම් දැන් මල්ලි ගණන් හදන්න ඕනේ හැමදාම වෙලා ගණන් හදන්න. ඔය ජීවිතේ වීරයා අයියා. මොකද මං දන්න ඉගෙන ගන්න ඕනේ, ඉගෙන ගන්න ඕන නම් මෙයා වගේ වෙන්න ඕනේ. මං එහෙම හිතාන තමයි වැඩ කරේ. ඉස්සර අයියා හැමදාම පන්තියේ පළවෙනි. එහෙම ලොකු ආදර්ශයක් තිබුණා. ඒ ගමේ එයාගෙන් ඉගෙන ගත්ත ගොඩක් අය ඕ ලෙවල් ගණන් ඉගෙනගෙන ගණන් වලට ආසාවක් ඇතිලා කම්බයින් මැත්ස් කරලා කැම්පස් ගියපු අය ගොඩක් ඉන්නවා. කියන්නේ පට්ට සේවයක් ගමට කරා. ඊට පස්සේ ඔන්න දැන් අයියා එක දවසක් මට කියනවා දැන් ගණන් හදා ඉඳලා ඔක්කොම නිදි දැන් ඈ. මමයි අයියා විතර ඉන්නේ 12 මාට් විතර. රෑ 12 මාට් එකට විතර ඇති. නිදා ගන්න ලං වෙලා දැන් අයියා මට කියනවා මල්ලි මේ මට ආරංචි වුණා මොකක් හරි අර ළමයෙක් එක්ක මොකක් හරි සම්බන්ධතාවයක් ආරම්භ වෙලා තියෙනවා කියලා. මම මොකුත් කියන්නේ නෑ උඹට. උඹට දෙකක් කරන්න බෑ.. ඒක තේරුම් අරගෙන මේක විතරක් කරපන්. තේරුණා නේද කියලා මං ඇහුවා. ඔව්. දැන් මට හිතෙනවා දැන් මට දෙකක් කරන්න පුළුවන්. අයියා කොහොමද කියන්නේ? අයියාට පුළුවන් නම් මට මේ බෑ කියන්න කොහොමද? මම අයියා දෙයට යන ගමන් මට කෙලින් යන්න කියනවද? එහෙම නෑ මගේ සිතුවිලි. මං හිතාගත් එක දෙයයි ඒක ඉවරයි. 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 මං හැබැයි ඔය වැඩේ වෙනකොටම තේරුම් ගත්තා අයියා දැනගත්තොත් ඉවරයි ඔක කියලා. මං හිතුවේ හැබැයි අයියා ඔහොම උපදෙසක් නෙවෙයි වෙන උපදෙසක් දෙයි කියලා මං හිතුවේ. හරිද? දෙකම කරගන්න මෙහෙමයි කියලා වගේ එකක් කියයි කියලා මං හිතුවේ. පහුවදා උදේ මම ඉස්කෝලේ ගියා. මම ගිහිල්ලා කිව්වා අපි ඉගෙන ගන්න එකට මුල් තැන දීලා අපි කරමු. ඒ කවදා හරි දවසක අපි දෙන්න මෙහෙම විශ්වාස කරන්න නැති ඒ හොඳ ළමයෙක්. ඊගාව දවසේ වෙද්දි මට ආරංචි වෙනවා අර කෙල්ල අර කොල්ලත් එක්ක යාළු වෙලා. දවස් දෙක කියන්නේ තරහට ඒ කියන්නේ මාත් එක්ක යාළු වෙලා හිටියේ නෑනේ. තරහට වෙන කොල්ලෙක් එක්ක යාළු වෙලා. ඉතින් මම දැන් දකිනවා දෙන්න අතින් අල්ලන් යනවා. ඉස්කෝලේ අල්ලලා එහෙම යද්දි සමහරවෙලාට. ඉතින් මටත් ඉතින් ජෙලස් පොඩ්ඩක් ආවා. අවුල් ඉතින් මොනවා වුණත් ඒ කාලේ ඉතින් හිතුව දෙනේ. ඔහොම ඔහොම ගියා. මම.